නමස්කාර වේවා බුදුරුවනට සැමදා බුදු හිමි සරණ යමි. නමස්කාර වේවා දම්රුවනට සැමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට සැමදා මහා සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට සැමදා තිසරණ සරණ යමි. සාදු සාදු සාදු. අපගේ ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට අපගේ নমස්කාරය වේවා. සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත පින්වත්නි, පින්වන්ත අයට බුදුරජාණන් වහන්සේ නමක් මුණ ගැහෙන්නේ හරි පුදුම විදියට. අනාථපිණ්ඩික සිටුතුමා රජගහනුවර සිටුතුමාගේ ගෙදරට ව්‍යාපාරික කටයුත්තකට ගොඩ වැදුනා. ඒ වෙලාවේ රජගහනුවර සම්මා සම්බුදුරජාණන් වහන්සේ වැඩ සිටියා. ඒ විදිහටයි අනාථපිණ්ඩික සිටුතුමාට බුදුරජාණන් වහන්සේ සරණ යන්න ලැබුණේ. විශාඛා මහෝපාසිකාව අවුරුදු 7 දියණියක් මෙණ්ඩක සිටු ගෙදරට බුදුරජාණන් වහන්සේ වැඩම කළා. සාකේතේ අංජන වන මිගදායි වැඩ සිටිද්දී තමයි මේ සිද්ධිය වුණේ. එදා විශාඛා මහෝපාසිකාවට අවුරුදු 7යි. ඊට පස්සේ අය සෝතාපන්න ශ්‍රාවිකාවක් විදියට සවැත් නුවරට විවාහ වෙලා ආවා. බුදුරජාණන් වහන්සේ දිවමන්ව දකිමින් බොහෝ කල් ඇයට ගත කරන්න හම්බුණා. බලන්න එක එක්කෙනාගේ ජීවිතවලට බුදුරජාණන් වහන්සේගේ මුණ ගැහිම පුදුම විදියට වෙන්නේ. දැන් මේ බාවරී කියන මේ තාපසයා ඇතුළුව 16,000ක් වූ ගෝල පිරිසත් බුදුරජාණන් වහන්සේ ගැන අහන්න ලැබෙන්නේ හරි පුදුම විදියට දෙවි කෙනෙක්ගෙන්. එහෙමනම් මේ තිසරණ සරණ යම් කිසි කෙනෙක් ලබා ගන්න උදව් කරනවාද? තෙරුවන් සරණ යන්න යම් කෙනෙක් උදව් කරනවාද? ඒ කෙනාට කළගුණ සලකා අවසන් කරන්න බෑ. බුදුරජාණන් වහන්සේමයි වදාළේ කෙනාට සිව්පසයෙන් සලකලා ආමිෂයෙන් සලකලා වන්දනාමාන කරලා අවසන් කරන්න බෑ. ඒ කෙනාට ගුණයට උදව් කළේ කල්යාණ මිත්‍රයෙක් වන නිසා. ඉතින් පින්වත්නි, ඒ වගේම දෙයක් තමයි ඒ බුදුරජුන්ගේ ධර්මයේ තව බොහෝ දෙනෙකුට අහන්න සලස්වනවා කියන කාරණේ. ඉතින් අද දවසේ බොහෝම සතුටින් පිරිසක් මේ දහම් ප්‍රදීප වැඩසටහන සඳහා දායකත්වයේ සැපයුවා. ඒ පින්වතුන් තමයි ඕස්ට්‍රේලියාවේ මෙල්බර්න් නුවර පදිංචි කසුන් වල්ගමගේ මහත්මයා සහ ගයානි වල්ගමගේ මහත්මිය, කවීෂ් වල්ගමගේ පුතුණුවන් ඇතුළු පවුලේ පින්වතුන්ගේ සාදර අනුග්‍රහයෙන් තමයි අද දවසේ මේ ධර්ම දානමේ පින සිද්ධ වෙන්නේ. පින්වත්නි, ඔය විදියට බුදුරජාණන් වහන්සේ නමක් මුණ ගැහිලා ඒ බුදුරජාණන් වහන්සේ සරණ කරගෙන භාග්‍යතුන් වහන්සේගේ ධර්මයේ කරා යනවා කියන එක
පින්වන්ත මිනිස්සුන්ට සිද්ධ වෙන්නේ. දැන් මේ බාවරේ කියන තාපසින් වහන්සේ මේ පාරායන වර්ගයේ වත්තු ගාථා තමයි අපි ඉගෙන ගනිමින් ආවේ. දැන් ඔබට මතක ඇති බාවරේ තාපසින් වහන්සේට දෙවි කෙනෙක් ඇවිල්ලායි කිව්වේ සවැත් නුවර කෝසල රාජ්‍යයේ සවැත් නුවර ඒ ගෞතම අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ වීත රාගී වීත දෝෂී වීත මෝහී මොණි රජාණන් වහන්සේ වැඩ සිටිනා බව. දැන් මේ බාවරී තාපසින් වහන්සේ තමන්ගේ ප්‍රධාන ගෝලියෝ 16 දෙනාට කතා කරලා කියනවා පින්වත් තරුණේනි දරුවනි නුඹලා යන්න ගිහින් ඒ ගෞතම අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ බැහැ දකින්න කියලා කිව්වා. ඊළඟට මෙය අහනවා මේ තාපසවරු අහනවා අපි කොහොමද ගුරු දේවේනි සම්මා සම්බුදුරජාණන් වහන්සේ වඳුනගන්නේ අපිට ඒ ගැන පහදා දෙන්න කියනවා. එතකොට කියනවා දරුවනි මම ඔබලාට කියලා දීලා තියෙනවා මේ වේදය තුල මහා පුරුෂ ලක්ෂණ 32ක් ගැන. මේ මහා පුරුෂ ලක්ෂණ 32 යම් පුරුෂයෙකුට තියෙනවා නම් ඒ කෙනා ගිහි ගෙදර වාසය කළොත් මේ සිව් මහා දිවයින් ජයගෙන ධර්මයෙන් ලෝකය පාලනය කරනවා. අවියාවුද දඬුමුගුරු ඔක්කොම බැහැර කරනවා. ඒ වගේ මේ පුරුෂෝත්තමයා පැවිදි වුණොත් ගිහි ජීවිතය අත්හැරලා සියලු කෙලෙසුන් නසා උතුම් සම්මා සම්බුදුරජාණන් වහන්සේ බවට පත් වෙනවා කියලා. ඊට පස්සේ මේ බාවරී තාපසින් වහන්සේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ වඳුන ගන්න හැටි කියලා දීලා මේ විදියටත් කියනවා. ජාතින් ගොත්තංච ලක්කණං මන්තේ සිස්සේ පුනාපරේ මුද්ධං මුද්ධාදිපාතංච මනසායේව පුච්ඡත කියනවා. ඒ සම්මා සම්බුදුරජාණන් වහන්සේ ළඟට යන්න ගිහිල්ලා අහන්න මගේ ජාතිය ගැන මං උපන්නේ මොන ජාතියේද කියලා. ඊළඟට අහන්න මගේ ගෝත්‍රය මොකද්ද කියලා. ඊළඟට අහන්න මා තුල බාවරී තාපසින් වහන්සේ තුල මහා පුරුෂ ලක්ෂණ කීයක් තියෙනවද කියලා. ඒ වගේම මම වේදය ගැන මම දන්නා වේදය ගැනත් අහන්න කියනවා. ඒ වගේම මට ශිෂ්‍යයෝ කොච්චර ඉන්නවද කියලාත් අහන්න කියනවා. ඒ වගේම මුදුන ගැනත් මුදුනේ පැලීම ගැනත් අහන්න කියනවා. පුදුම විදියට අහන්න කියන්නේ මුවින් නෙමෙයි ප්‍රශ්න අහන්නේ සිතින් අහන්න කියනවා. ඇයි දැන් බුදුරජාණන් වහන්සේ සියලු අභිඥාවේ පරතරපත් කියලා මේ බාවරී දැනගත්තර දිව්‍ය පුත්‍රයාගෙන් දැන් සිතින් අහන්න කියලා කියන්නේ භාග්‍යතුන් වහන්සේ සිතින් අහන ප්‍රශ්නෙට සිරි මුව මඩලින් පිළිතුරු දෙන නිසා. දැන් ඔන්න සිතින් ප්‍රශ්න අහන්න කිව්වා. ඊළඟට කියනවා අනාවරණ දස්සාවේ යදි බුද්ධෝ භවිස්සති මනසා පුච්චිතේ පඤ්හේ වාචාය විස්සජස්සති. භාග්‍යවතුන් වහන්සේගේ වැටහීමට බාධාවක් නැහැ. අනාවරණ දස්සාවි ආවරණේ වෙලා නැහැ. මොහොකින්වත් ඒ බුදු නුවණ වැහිලා නැහැ. ඒක නිසා ඒ සම්මා සම්බුදුරජාණන් වහන්සේගෙන් ඔබලා මනසින් ප්‍රශ්න අහද්දී සිරි මුව මඩලින්ම පිළිතුරු දෙයි කිව්වා. ඊළඟට කියනවා බාවරිස්ස වචෝ සුත්වා සිස්සා සෝලස බ්‍රාහ්මනා අජිතෝ තිස්ස මෙත්තේයෝ පුන්නකෝ අතමෙත්තගෝ දෝතකෝ උපසීවෝච
නන්දෝච අතහෙමකෝ තෝදේය කප්පාදුභයෝ ජතුකන්නීච පණ්ඩිතෝ භද්‍රවුදෝදයෝච පෝසාලෝවාපි බ්‍රහ්මනෝ මෝඝරාජාච මේදාවී පිංගියෝච මහයිසී පච්චේක ගනිනෝ සබ්බේ සබ්බලෝකස්ස විස්සුතා ජායි ජාන රතාදීරා පුබ්බවාසන වාසිතා. දැන් මේ බාවරේ කියන ගුරුදේවයන් වහන්සේගේ වචනය මේ අය හොඳට අහගත්තා. දැන් මේ ප්‍රධාන ගෝලය වෙච්ච ප්‍රධාන බමුණෝ 16 දෙනා. පළවෙනි කෙනා තමයි අජිත. ඊළඟට තිස්ස මෙත්තේය. ඊළඟට පුන්නක. ඊළඟට මෙත්තගු. ඒ වගේම දෝතක, උපසේව, නන්ද, හේමක, තෝදෙය කියන නමින් හිටපු දෙදෙනෙක්. ඒ වගේම කප්ප, ජතුකන්නී, භද්‍රාවුද, උදය, පෝසාල, මෝගරාජ, පිංගිය කියන මේ 16 දෙනා මොකද කළේ? මේ 16 දෙනාත් ඒ 16 දෙනාගේ ගෝලයෝ පිරිස 16000 දෙනාත් මේ අය ගැන හැම තැනම දැන් මේ ප්‍රදේශයේ ಗುಣ කතාව පැතිරිලා තිබුණා. කොහොමද පැතිරිලා තිබුණේ? මේ හැමෝම ධානය වැඩුවා. සමාධිමත් සිතින් යුක්තයි. සමාධියේ මැලී වසනවා. නුවණ දියුණු කරලා ඉන්නේ මේ හැමෝම පෙරපින් තිබුණ අය. බලන්න එහෙනම් පුබ්බේච කත පුඤ්ඤතා පෙරකල පින් ඇති බව මංගල කරුණක් කියලා වදාළි. එහෙනම් මේ ඔක්කොම දැන් මහා යසස් පැතිරිලා තියෙනවා. කොහොමද මේ අය ධාන කරනවා, ධාන සිතින් වාසය කරනවා, හොඳට ප්‍රඥාව වඩලා තියෙනවා. මේගොල්ලෝ පෙර පින්වන්තයෝ කියලා ප්‍රසිද්ධ වුණා කියනවා. ඉතින් දැන් මේගොල්ලෝ මොකද කළේ? බාවරින් අභිවාදෙත්වා කත්වාචනං පදක්ඛිනං ජඨාජින ධරා සම්බේ පක්ඛමුං උත්තරාමුඛා. දැන් මේ හැමෝම 16000 දෙනාම බාවරී තාපසීන් වහන්සේ ළඟට ගියා. ගිහිල්ලා වන්දනා කළා. දැන් මේ අය ඔක්කොම ජටා මඩලු දරලා අඳුන් දිවිසම් පොරෝගෙන දැන් මේගොල්ලෝ උතුරු දිශාවට දැන් ඉන්නේ දකුණු පැත්තේනේ. දැන් මේගොල්ලෝ දකුණු පැත්තට තමයි ආවේ කෝසල රාජ්‍ය ඉඳලා. දැන් ආයි සවැත්තුවර තියෙන උතුරු පැත්තේ. දැන් මේගොල්ලෝ උතුරු පැත්ත බලාගෙන ජටා බැඳගෙන අඳුන් දිවිසම් දරාගෙන තාපස පිරිස මේ වන අසපුවෙන් පිටත් වෙලා ගියා. දැන් මේ යන්නේ කොහේද? බුදුරජාණන් වහන්සේ බලන්නයි. ඊළඟට මූල කස්ස පතිට්ඨානං පුරිමං මාහි සතින් තදා උජ්ජේනින් වාපි ගෝනද්දං වේදිසං වනසෞහයන්. දැන් මේ අය මූලකයන්ගේ පතිට්ඨාන කියන නගරයටත් එතනින් නැගෙනහිර පැත්තට වෙන්න තිබුණ මාහිස්සති කියන පුරේටත් එතනින් උදේනී කියන රාජ්‍යයටත් ඊළඟට ගෝනද්ද කියන පුරේටත් වශයෙන් වනේට උහුම ඈතට චාරිකාවේ වඩිනෝ. ඊළඟට කෝසම්බින් වාපිසාකේතං සාවත්තිංච පුරුත්තමං සේතව්‍යං කපිලං වත්තුං කුසිනාරංච මන්දිරං. දැන් මේ අය දැන් මේ එනේන කිසිම තැනක භාග්‍යතුන් වහන්සේ නැහැ. ඊළඟට ඔන්න කොසඹෑ නුවරටත් වැඩියා. මේ පිරිස ආවා. ඊළඟට කොසඹෑ නුවරින් සාකේත නුවරටත් පැමිණුණා. දැන් බලන්න කොච්චර දීර්ඝ ගමනක්ද කියලා. දැන් අද කාලේ නම් වාහනත් නැතුව මේ
සමහර විට ගේ ළඟ තියෙන පන්සලටත් මිනිසුන්ට යආගන්න බෑ. ගේ ළඟ තියෙනවා නම් අසපුවක් කොනේ තියාගන්න බෑ. මිනිස්සු කම්මැලි වෙලා. පොඩ්ඩක් ඇවිදලා ගිය කකුල් රිදෙනවා. එතනින්ම කංගට මහන්සි වෙනකොට ශ්‍රද්ධාවත් නැති වෙනවා. දැන් බලන්න අපේම ලංකාවේ අතීතේ ශ්‍රී පාද වන්දනාව යනකොට දීපල ඔක්කොම දරුවන්ට ලියලා දීලා ජීවිතේ පව අත්හැරලා කියන ශ්‍රී පාද වන්දනාව යන්නේ. දැන් බලන්න එකල මිනිස්සුන්ගේ තිබිච්ච මේ හයිහත්තිය හිතේ හයියයි කයේ හයියයි. දැන් බලන්න මේ පිරිස මේ ඉන්දියාව කියන්නේ පොඩි රටක්ද? දැන් මේ කිලෝමීටර් 100ක්ද? කිලෝමීටර් 1000ක්ද? නේ ඊටත් වඩා වැඩි. කිලෝමීටර් 1000 ගණක් ගෙවාගෙන දැන් නගරයට අපේ භාග්‍යතුන් වහන්සේ හොයාගෙන එනවා. කියනවා සාවත්තිංච පුරුත්තමං. එතනින් මේගොල්ලෝ සාවස්ති නුවරටත් සවැත් නුවරටත් ඔන්න ආවා. ඒ එනකොට සවැත් නුවර භාග්‍යතුන් වහන්සේ නැහැ. ඊළඟට මේගොල්ලෝ සේතව්‍යා කියන නුවරටත් පැමිණුණා. එතනත් භාග්‍යතුන් වහන්සේ නැහැ. දැන් මේගොල්ලෝ මේ නගරින් නගරට එනකොට ඒ නගරින් ඉන්න මිනිසුන්ගෙන් ආරංචි වෙන භාග්‍යතුන් වහන්සේ අසවල් නගරයට වැඩියා. ඒ නගරයට ආවම ආරංචි වෙනවා ඊළඟ නගරයට භාග්‍යතුන් වහන්සේ වැඩියා. දැන් සවැත් නුවරින් පස්සේ මේ විදියටයි උනේ. ඊළඟට ඔන්න සේතව්‍යා නුවරින් කපිලවස්තු නුවරටත් මේගොල්ලෝ ගියා. කපිලවස්තුවේත් භාග්‍යතුන් වහන්සේ නැහැ. එතනින් කුසිනාරාවටත් ගියා. කුසිනාරාවෙත් භාග්‍යතුන් වහන්සේ නැහැ. ඊළඟට එතනින් පාවංච භෝග නගරං වේසාලින් මාගදං පුරං පාසානකං චේතියංච රමණීයං මනෝරමං. ඊතනින් මේ පාවා කියන නගරයට ගියා. භෝග නගරයටත් ගියා. විශාලා මහනුවරටත් ගියා. මගධ රටටත් ආවා. ඊළඟට පාසානක කියන චේතියටත් ආවා. මේ පාසානක චේතිය රමණීයයි. හිත ඇලවෙනවා. රමණීයං මනෝරමං සිත ඇලවෙනවා. රමණීයයි. ඊළඟට දැන් මේ පාසාන චේතියට මේගොල්ලෝ එනකොට බුදුරජාණන් වහන්සේ පාසාන චේතියේ වැඩ සිටිනවා. මේ අය ගැන ලස්සන්ට කියනවා තසිතෝ වුදකං සීතං මහාලබංච වානිජෝ ඡායං ගම්මා බිතත්තෝව තුරිත පබ්බත මාරුහුම්. මේ අයට දැන් භාග්‍යතුන් වහන්සේ මෙතන වැඩ සිටිද්දී මේ අයට හරියට පිපාසයෙන් හිටපු කෙනෙකුට සිහිල් දිය කඳක් ලැබුණා වගේ කියනවා. ඇයි භාග්‍යතුන් වහන්සේ හොයාගෙන ආවි පෙන් පිපාසෙ තියෙන කෙනෙක් පෙන් හොයාගෙන යනවා වගේ. දැන් මේගොල්ලන්ට සිහිල් ජල කඳක් හම්බෙනවා වගේ භාග්‍යතුන් වහන්සේ හම්බුණා. ඊළඟට ගනුදෙනු කරපු වෙලෙන්දෙකුට මහා ලාභයක් හම්බුණා වගේ කියනවා. ඊළඟට කියනවා ඡායං ගම්මාබි තත්තෝව ගිමනින් හොඳටම ක්ලාන්ත වෙලා ඉන්න කෙනෙකුට අවු රශ්මිය ගමනක් ඇවිල්ලා හොඳටම රත් වෙලා වෙහෙස වෙලා කලන්තේ ඇදලා ඉන්න කෙනෙකුට ඔන්න කාන්තාර ගමනක් ආපු කෙනෙකුට ගස්සෙවණක් ලැබුණා වගේ කියනවා. ඉතින් හැමෝම දැන් මේ සිත්කලු සුරම්‍ය වූ පාසාන චේතියට සතුටු සිතින් ඉක්මනට ආපු වෙහෙස ඔක්කොම නැති වෙලා ගිහින් ඉක්මනට පාසාන චේතියට නැගගත්තා කියනවා. දැන් බලන්න මේ එන්නේ ඒ ආසනේම රහත් වෙන්න පින් තියෙන පිරිසන්නේ. දැන් බලන්න ආපු රාජධානි ගොඩ ඒ රාජධානින් අනිත් රාජධානියට ඒ රාජධානින් අනිත් රාජධානියට පිටත් වෙලා ආපු ගමන. ඊළඟට දේ කියනවා භගවා තම්හි සමයේ බික්ඛු සංඝ පුරක්ඛතෝ බික්ඛූනං ධම්මං දේසේති සීහෝව නදති වනේ. ඒ වෙලාවේ අපගේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ භික්ෂු සංඝයා පිරිවරාගෙන පාසාන චේතිය මුදුනේ ඒ පර්වත මුදුනේ සංඝයා පිරිවරාගෙන
ශ්‍රී සද්ධර්මය දේශනා කරමින් වැඩ සිටිනවා. භාග්‍යවතුන් වහන්සේ වෙලාවේ වනේ නද පතුරන සිහනද පතුරන සිංහ රාජෙක් වගේ කියනවා. විරාජමානව වැඩ සිටි. දැන් මේ ඒ අය දකින විදිය සැබවින්ම අපගේ භාග්‍යතුන් වහන්සේ සිංහ රාජෙමයි. ඒ බුද්ධ වචනය සිංහනාදයක්මයි. ඊළඟට කියනවා අජිතෝ අද්දස සම්බුද්ධං සතරං සිව බානුමං චන්දං යතා පන්න රසේ පරිපූරං උපාගතං. දැන් මේ පිරිසේ හිටපු ලස්සනම කෙනා තමයි අජිත කියලා කියන්නේ. දැන් මේ අජිත දැක්කා අපේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ රැස්දාරා පැතිරී යන සූර්ය මණ්ඩලයක් වගේ වලාකුළු නැති ආකාශයේ රැස් විහිදා බබලන හිරු මඩලක් වගේ තමයි අජිත දැක්කේ බුදුරජාණන් වහන්සේව. ඇයි ඒ දඹරන් පිළිමයක් වගේනේ. ඒ කාලේ රහතන් වහන්සේලා වදාලේ රත්තරන් කියලා කියන්නේ අපේ භාග්‍යතුන් වහන්සේගේ පාටනේ. එහෙම කිව්වේ. ඊට පස්සේ කියනවා පෝයදාට අහස් කුසේ වලාකුළු රහිත ආකාශයේ නැගී බබලන චන්ද්‍රයාසේ අපගේ භාග්‍යවතුන් වහන්සේව දැක්ක කියනවා. සොළොස් කලාවෙන් පිරීලා සියලු ආකාරයෙන්ම පරිපූර්ණ චන්ද්‍රයාසේ බුදුරජාණන් වහන්සේ අජිත දැක්ක කියනවා. ඊළඟට කියනවා අතස්ස ගත්තේ දිස්වාන පරිපූරංච ව්‍යංජනං ඒක මන්තං තිතෝ හට්ටෝ මනෝ පඤ්ඤේ අපුච්චත. ඊට පස්සේ අජිත හොඳට බලනවා රන් බඳ ඇති අපගේ ශාස්ත්‍රුන් වහන්සේ දිහා. බලද්දී එකින් එක මැනවින් බුදුරජාණන් වහන්සේගේ මහා පුරුෂ ලක්ෂණ හොඳට පේනවා. දැන් මහා පුරුෂ ලක්ෂණ දිහා බලාගෙන අජිත ඇතුළු පිරිස බුදුරජාණන් වහන්සේ ළඟ වාඩි වුණා. වාඩි වෙලා දැන් සූදානම් වෙන්නේ හිතින් ප්‍රශ්න අහන්නයි. අහනවා ආදිස්ස ජම්මනං බ්‍රෝහි ගොත්තං බ්‍රෝහි සලක්ඛනං මන්තේ සුපාරමින් බ්‍රෝහි කතිවා චේති බ්‍රාහ්මනෝ. සමිදානනි අපිට පවසන්ඩ අපගේ ආචාර්යන් වහන්සේගේ උපත ගැන. දැන් මේ හිතින් අහන්නේ ගෝත්‍රය ගැනත් අපිට කියන්න. අපේ ගුරු දේවයන් වහන්සේගේ ශරීරයේ මහ පුරුෂ ලක්ෂණ කීයක් තියෙනවද කියලාත් අපිට කියන්න. අපේ ගුරු දේවයන් වහන්සේට වේදය ගැන කොච්චර දැනුමක් තියෙනවද කියලාත් කියන්න. අපේ ගුරු දේවයන් වහන්සේට කොච්චර ගෝලයෝ ඉන්නවාද කියලාත් අපිට කියා දෙන්න කියලා හිතින් ඇහුවා. දැන් මේ පිරිස ඇවිල්ලා වාඩි වෙද්දි පින්වත්නි තව පිරිස හිටියා. දැන් බුදුරජාණන් වහන්සේ පිළිතුරු දෙනවා ප්‍රශ්න අහන කෙනෙක් නැහැ. භාග්‍යතුන් වහන්සේ වදාලා විසංවස්ස සතං ආයෝ සෝච ගොත්තේන බාවරි තීනස්ස ලක්ඛනාගත්තේ තින්නං වේදාන පාරගු. බුදුරජාණන් වහන්සේ වදාළ ඔබගේ ගුරු දේවයන් වහන්සේට දැන් වයස අවුරුදු 120යි. එතුමා දැන් ඉන්නේ ජීවිතයේ අවසාන කාලේ. ගෝත්‍රයෙන් බාවරී කියලයි ඔහුට කියන්නේ. එතුමාගේ ශරීරේ මහා පුරුෂ ලක්ෂණ 3ක් තියෙනවා. රිග් යජුර් සෑම් කියන ත්‍රිවේදයේ ඔහු පරප්‍රාප්තයි. ලොකු දැනුමක් ඔහුට ඒ ගැන තියෙනවා කියලා කිව්වා. ඊළඟට කියනවා ලක්ඛනේ ඉතිහාසංච ඝනි සනි ඝණ්ඩු සඛේටුභේ පංච සතානි වාචේති
සධම්මේ පාරමින් ගතෝ කියන අපගේ භාග්‍යතුන් වහන්සේ මහා පුරුෂ ලක්ෂණ ශාස්ත්‍රය ගැනත් ඔහු දැනුවත්. ඒ වගේම ඉතිහාසය ගැනත් ඔහු දැනුමින් යුක්තයි. යන්ත්‍ර මන්ත්‍ර විවරණ පුද පූජා විදි ගැනත් ඔහු හරි දක්ෂයි. ඒ බමුණා තම දහම ගැන පරතරටපත් වෙලා ඒ කියන්නේ ඍග් යජුර් සාම කියන ත්‍රිවේදයත් ඉගෙනගෙන ලක්කන ශාස්ත්‍රයත් ඉගෙනගෙන ඉතිහාසයත් ඉගෙනගෙන යంత్ర මන්ත්‍ර විවරණ පුද පූජා ගැනත් ඉගෙනගෙන තමන්ගේ ධර්මයෙන් බ්‍රාහ්මණ ධර්මයේ යමක් ඉගෙන ගන්න තිබ්බද ඒ ඔක්කොගෙම පරතරට ගිහිල්ලා 500ක් ගෝලයන්ට ඒ දහම පුරුදු කරවනවා කියනවා. එහෙනම් 500කගෙන් 16ක් තමයි මේ. එතකොට මේ ප්‍රධාන 16 දෙනාට තව ගෝලයෝ 16000ක් හිටියා. බලන්න එතකොට භාග්‍යතුන් වහන්සේගේ ਸਰවඥතා ඥානෙ ඊළඟට භාග්‍යතුන් වහන්සේගෙන් අජිත අහනවා ලක්ඛනානං පවිචයං බාවරිස්ස නරුත්තමං තණ්හච්ඡේද පකාසේහි මානෝකං කායිතං අහෝ සියලුම තණ්හා නැති කරපු නරෝත්තම මුනිදානිනි. බලන්න භාග්‍යතුන් වහන්සේ අමතන ලස්සන බුදුරජාණන් වහන්සේ කියන්නේ සියලුම තණ්හා නැති කරපු සිඳ බිඳහල නරෝත්තම මුනිදානිනි. බාවරේ බමුණාගේ සිරුරේ මහා පුරුෂ ලක්ෂණ කීයක් තියෙනවද? අපිට ඒවා ගැන විස්තර කියලා දෙන්න. අපිට භාග්‍යතුන් වහන්සේ විස්තර කරද්දී කිසි සැකයක් නැහැ කියනවා. ඇයි දැන් ඉතින් අහද්දී ප්‍රශ්න වලට පිළිතුරු ලැබිලානේ. දැන් මේ වෙද්දි පින්වත්නි විචිකිච්ඡාව සංසිඳී ගිහින් නීවරණයක් තිබ්බද විචිකිච්ඡාව නැති වෙලා ගිහින් දැන් හොඳට ශ්‍රද්ධාවේ පිහිටලා ඉන්නවා කියනවා භාග්‍යතුන් වහන්සේ. අපිට ඒ වචන ගැන සැක නැහැ කියනවා. දැන් භාග්‍යතුන් වහන්සේ වදාලා මුඛං ජීවහාය ඡාදේති උන්හස්ස බමුකන්තරේ කෝසෝ හිතං වත්ත ගුයිහං එවං ජානාහි මානව. බුදුරජාණන් වහන්සේ වදාලා පින්වත් අජිත මානවකය ඔබේ ගුරු දේවයන්ට පුළුවන් ඒ දිගු පුළුල් දිවෙන් නලල ස්පර්ශ කරන්න. ගුරු දේවයන් වහන්සේගේ මූණ දිවෙන් වහන්න පුළුවනි. පහූත ජීවහයක් තිබුණා. දිගු පුළුල් දිවක් තිබුණා. ඒ වගේම ඔබේ ගුරු දේවයන් වහන්සේට තිබුණා එහි බැම දෙක අතර සුදු පුළුන් රොදක්සේ දිස්වෙන ඕන රෝම ධාතු ඔබේ ගුරු දේවයන්ට තිබුණා. ඊළඟට භාග්‍යතුන් වහන්සේ වදාලා ඔබගේ ගුරු දේවයන් වහන්සේගේ පුරුෂ නිමිත්ත කොපුවක බහාලු පරිද්දෙන් තමයි තිබෙන්නේ. කෝසෝහිත වත්තගුය කියන මහා පුරුෂ ලක්ෂණයනුත් ඔබගේ ගුරු දේවයන් වහන්සේ යුක්තයි කියලා භාග්‍යතුන් වහන්සේ වදාලා. ඒ නිසා ඔය කාරණේ අජිත ඔය විදියෙන් දැනගන්න කියලා භාග්‍යතුන් වහන්සේ වදාලා. ඊළඟට දැන් මිනිස්සු බටපිට බලනවා. කවුද ප්‍රශ්න අහන්නේ? භාග්‍යවතුන් වහන්සේ උත්තර දෙනවා. කවුරු හරි දෙවි කෙනෙක්වත්ද මේක අහන්නේ කියලා පිරිස බලනවා. ඇයි හිතාගන්න බෑනේ. නමකුත් කියනවා අජිත කියලා. කවුද අජිත කියලා දැන් ආපු පිරිස දන්නේ නැහනේ කවුද කියලා. එතකොට කවුද මේ අජිත කියන්නේ කියලා පිරිස බලනවා. එක්ක මේ කියන්නේ දෙවි කෙනෙක්වත්ද? මේ කියන්නේ මහා බ්‍රහ්මයාවත්ද? එහෙම නැත්තම් සුජම්පති වූ සක්දෙවිඳුවත්ද? කවුදෝ මේ සිතින් ප්‍රශ්න අහන්නේ? කාටද මේ ලෙසින් අහන්න මේ වගේ ප්‍රශ්න වැටහෙන්නේ කියලා දැන් ඉන්න පිරිස කල්පනා කරනවා. ඊළඟට ඔන්න අජිත අහනවා මුද්දං මුද්දාදී පාතංච බාවරේ පරිපුච්ඡති තං ව්‍යාකරෝහි භගවා කං විනයේනෝ ඉසේ. අජිත හිතින් අහනවා
ස්වාමීනි අපගේ ගුරු දේවයන් වහන්සේ මුදුන කියන්නේ මොකක්ද කියලා අහනවා. මුදුන පැලීම කියන්නේ මොකක්ද කියලත් අහනවා. භාග්‍යවත් මුනිදානනි අනේ අපිට ඒක පහදලා දෙන්න. මහා ඉසිවර මුනිදානනි ඒ ගැන අපේ හිතේ තියෙන මේ සැක සංකා දුරු කරලා දාන්න. බලන්න අහිංසක ඉල්ලීමක් මේ ඉතින් කරන්නේ. බලන්න ශාස්ත්‍රුන් වහන්සේ ඉදිරියේ මේ ශ්‍රාවකයන්ගේ ස්වභාවය. ඒ පළඟින්ම මේ වගේ අය ධර්මය අවබෝධ නොකරයිද? ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාලා අවිජ්ජා මුද්ධාති ජානාහි විජ්ජා මුද්ධාදිපාතිනි සද්ධා සති සමාධිහි ඡන්ද විරියේන සංයුතා. බුදුරජාණන් වහන්සේ වදාලා මුදුන කියලා කිව්වේ අවිද්‍යාව. මේ ජීවිතේ ජරා මරණ ශෝක වැළපීම් දුක් දුම්නස් සුසුම් හෙලීම් මේ වගේ දෙයක් තියෙනවා කියලා ලෝකයා දන්නේ නැහැ. දුකක් තියෙනවා කියලා දන්නේ දුක්ඛේ අඥානං. මේ නැවත නැවත උපදෙමින් පුනර්භවයේ හදමින් යන තැන ඇලිමින් ආස්වාදෙන් ඇලිමින් ඒ තැන සතුටින් පිළිගනිමින් යන තණ්හාවක් හිතේ තියෙනවා. මේක තමයි දුක හදන හේතුව කියලා සත්‍යය දන්නේ නැහැ. දුක්ඛ සමුදය අඥානං. ඒ වගේම දුක්ඛ නිරෝධය අඥානං. මේ තණ්හාව කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා ප්‍රහාණයටපත් වීමෙන්, ඡය වීමෙන්, නැතිවීමෙන්, විරාගයටපත් වීමෙන් දුකින් නිදහස් වෙනවා කියලා ලෝක සත්‍යය දන්නේ නැහැ. දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා ඥානං. දුක නිරුද්ධ වීමේ ප්‍රතිපදාවක් තියෙනවා. ඒක සත්‍යයක් දන්නේ නැහැ. සීල සමාධි ප්‍රඥා වැඩිමෙන් දුකෙන් නිදහස් වෙනවා කියලා සත්‍යයක් දන්නේ නැහැ. මේක තමයි කිව්ව මුදුන. දන්නේ තිකම තමයි කිව්ව මුදුන. මුදුන පැලෙනවා කියලා කියන්නේ චතුරාර්ය සත්‍ය අවබෝධය පහළ වීමෙන් අවිද්‍යාව කියන මුදුන පැලී යනවා. අනවබෝධය දෙදරා ගෙන් විද්‍යාව පහළ වෙනවා. එහෙනම් දුක්ඛේ ඥානං, දුක්ඛ සමුදය ඥානං, දුක්ඛ නිරෝධේ ඥානං, දුක්ඛ නිරෝධගාමිනී පටිපදාය ඥානං. මේක තමයි විඥාව කියලා කිව්වේ. බුදුරජාණන් වහන්සේ වදාලා දැන් මේ ඔය කියන මුදුනේ පැලීම විද්‍යාව ඉපදවීම කරන්න තියෙන්නේ ශ්‍රද්ධාවෙන්, හොඳ සිහියෙන්, හොඳට පිහිටුවා ගත්ත සිතේ එකඟ බවකින්, ඒ වගේම කුසලයට තියෙන කැමැත්තෙන්, ඒ වගේම අකුසල් දුරු කරන්න, කුසල් උපදවා ගන්න කරන වීරියෙන් තමයි ඔන්න ඔය විද්‍යාව උපදවා ගන්න තියෙන්නේ කියලා වදාලා. දැන් බලන්න හිතින් තමයි ප්‍රශ්න ඇහුවේ. ඊළඟට දැන් භාග්‍යතුන් වහන්සේ මේ පිළිතුර දෙද්දී බලන්න මොකද වෙන්නේ කියලා. තතෝ වේදේන මහතා සන්තමභිත්වාන මානසෝ ඒකං සං අජිනං කତ୍වා පාදේසු සිරසාපති. අජිතට මේක ඇහෙද්දි හරි සතුටක් ආවා. ඇවිල්ලා අඳුන් දිවිසමක්නේ පොරවාගෙන හිටියේ. ඉතින් මේ අඳුන් දිවිසම හොඳට ඒකාංශ කරලා පොරව ගත්තා. පොරවගෙන බුදුරජාණන් වහන්සේගේ සිරිපා කමල් අභියස වැඳ වැටුණා. වැඳ වැටිලා මෙහෙම කියනවා. බාවරී බ්‍රාහ්මනෝ බෝතෝ සහසිස්සේහි මාරිස උදග්ග චිත්තෝ සුමනෝ පාදේ වන්දති චක්ඛුම. භාග්‍යවත් නිදුකාණෙනි, සදහම් මැස් ඇතියාණෙනි, බාවරී බමුණා ඇතුළුව ඔහුගේ සියලුම සිසුදරු පිරිස භාග්‍යවතුන් වහන්සේගේ පාද පද්මයන්, ශ්‍රී පාද කමල් යුග සතුටින් පිරීගිය සිතින් මේ විදියට වන්දනා කරනවා කියලා භාග්‍යවතුන් වහන්සේගේ රන්වන් පාට නෙළුම් මලේ පැහැයෙන් යුතු
සිරිපා යුග රන්වනින් බබලන සිරිපා යුග දහසක් අර ඇති නිම්බලලු ඇති සිරිපා කමල් අටෝ රාසියක් අනුව්‍යංජන ලකුණින් සෝභමානු තඹවන් නියපොතු ඇති භාගතුන් වහන්සේගේ සිරිපා කමල වන්දනා කරා. දැන් බලන්න පින්නත් කොච්චර පින්වන්තද කියලා. දැන් අපි මේවා අහලා තමයි හිත පහද ගන්න තියෙන්නේ. ඒ අයට ඒ සිරිපා කමල් යුග දෝතින් අල්ලලා නලල තියලා වඳින්න පින තිබ්බා. ඉතින් ඒ පිරිස ඒ විදියට භාගතුන් වහන්සේගේ පා කමල් වන්දනා කළා. ඊළඟට කියනවා බුදුරජාණන් වහන්සේ බලන්න මහා කරුණාවෙන් ලස්සනට සෙත් පතනවා. සුඛිතෝ බාවරී හෝතු සහසිස්සේහි බ්‍රාහ්මනෝ ත්වංචාපි සුඛිතෝ හෝහි චිරං ජීවාහි මානව. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ සියලුම සිසුදරු සමූහයා සමග බාවරී තවුස්තෙම සැපවත් වෙත්වා. මානවකේ ඔබත් මේ ආකාරයෙන්ම සැපවත් වෙත්වා. ඔබටද දිගාසිරි ලැබේවා කියලා බුදුරජාණන් වහන්සේ සෙත් පතනවා. දැන් බලන්න මේ වගේ සෙත්පතීමක් ඇයි භාගතුන් වහන්සේ දකින්න මේ ඔක්කොම පෙලින් පෙළට ආවේ 80 මහා ශ්‍රාවකයන්ගෙන් 16 නමන්නේ. ඉතින් ලස්සනට භාගතුන් වහන්සේ සෙත් පැතුවා මහා කරුණාවෙන්. ඊළඟට භාගතුන් වහන්සේ ඔන්න මේගොල්ලන්ට අවකාශය හදනවා මේගොල්ලන්ගේ නිවන් මගට. බුදුරජාණන් වහන්සේ වදාලා බාවරිස්සච තුයිහං වා සබ්බේ සංසබ්බ සංසයං කතාවකාසා පුච්චවහෝ යං කිංචි මනසිච්ඡත. කියනවා බාවරී බමුණගේ හිතේ යම් සැකයක් තිබ්බනම් එහෙම නැත්තම් ඔයාලගේ හිතේ ඔබ සියලු දෙනාගේම හිතේ යම් සැක සංකා තියෙනවා නම් දැන් මගෙන් අහන්න කියනවා. යමක් අහන්න කැමතිද ඒ සෑම දෙයක්ම මගෙන් අහන්න කියනවා. ඕගොල්ලන්ට තථාගතයන් වහන්සේගෙන් ඒකට අවසරය ලැබෙනවා කියනවා. හරි පුදුමයි. බුදුරජාණන් වහන්සේ අර මේගොල්ලන්ගේ හිතේ ප්‍රශ්න අහන්න යම් බයක් තිබ්බද සැක සංකා තිබ්බද ඔක්කොම මේ අවසරයෙන් දුරු කරලා දානවා. ඊළඟට දේශනාවේ තියෙනවා සම්බුද්දේන කතෝ කාසෝ නිසීදිත්වාන පංජලේ අජිතෝ පටමං පඤ්හං තත්ත පුච්චි තථාගතං. දැන් මේ සියලු දෙනාම බුදුරජාණන් වහන්සේ දීපු අවසරය පිළි අරගත්තා. දැන් අජිත මානවකයා පළමුවෙන් භාග්‍යතුන් වහන්සේට নমස්කාර කරලා හිඳගත්තා. දැන් අජිත මුනිරජාණන් වූ අපගේ ශාස්ත්‍රඥ වහන්සේගෙන් ප්‍රශ්න අහන්නයි මේ හදන්නේ. ලස්සන ප්‍රශ්නයක් අහනවා. කේනස්සු නියුතෝ ලෝකෝ කේනස්සු නප්පකාසති කෙස්සාභිලේපනං බ්‍රෝසි කිංසු තස්ස මහභයං. අහනවා මේ ලෝක සත්වයා වැහිලා ඉන්නේ මොකෙන්ද කියලා අහනවා. පින්වත්නි, නිරයේ ඉන්න නිරිසත්තුන්ට මේ ලෝකේ ඇත්ත වැහිලා. ඒ වගේම තිරිසන් ලෝකේ ඉන්න තිරිසන් සත්තුන්ට මේ ලෝකේ ඇත්ත වැහිලා. പ്രേත ලෝකේ ඉන්න പ്രേතයන්ට මේ ලෝකේ ඇත්ත වැහිලා. මනුස්ස ලෝකේ ඉන්න අපිටත් මේ ලෝකයේ තියෙන ඇත්ත වැහිලා. දිව්‍ය ලෝකේ ඉන්න දෙවිවරුන්ටත් මේ ලෝකයේ සැබෑ తත්වය වැහිලා තින්නේ. ඒ වගේම බලන්න මේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පංච උපාදානස්කන්ධ ලෝකය අපිට වැහිලා තියෙන්නේ. මේ බඹයක් පමණ ජීවිතය ඇතුලේ පිහිටලා තියෙන මේ ඇස් දෙක, කන් දෙක, නාසය, දිව, කය, මනස කියන
මේ ආයතන හය නම් වූ ලෝකය අපිට වැහිලා තියෙන්නේ. මේ රූප, ශබ්ද, ගන්ධ, රස, පහස, අරමුණු කියන මේ ලෝකේ අපිට වැහිලා තියෙන්නේ. ඒ වගේම මේ ලෝකේ අපිට වැහිලා තියෙන්නේ. දැන් බලන්න මේ කිසිවක ඇත්ත අපිට පැහැදිලි නෑ. මේ ලෝක සත්වය වැහිලා තියෙන්නේ මොකෙන්ද කියලා යහුවේ. දැන් බලන්න පරලෝව ගැනත් අපිට තේරෙන්නේ නැහැ. මෙලොව පරලොව කියන දෙකම ගැන අපිට තේරෙන්නේ නැහැ. බ්‍රහ්ම ලෝකය ගැන අපිට තේරෙන්නේ නැහැ. මේ සෑම එකක්ම වැහිලා තියෙන්නේ අහනවා කුමකින්ද මේ ලෝක සත්‍යය වැහිලා තියෙන්නේ. ඊළඟට අහුවේ මොකද්ද? කේනස්සු නප්පකාසති. මේ සත්‍යයට මේක ප්‍රකට වෙන්නේ නැත්තේ මක් නිසාද? දැන් වැහිලා තියෙන්නේ මේ කිසිම කෙනෙකුට, කිසිම ලෝකෙක ඉන්න කෙනෙකුට ආයතන හයක් තිබුණට, පංච උපාදාන ස්කන්ධයක් තිබුණට, ඒ ලෝකවල ඉපදිලා හිටියට මේක තේරෙන්නේ නැත්තේ ඇයි කියලා ඇහුවා. ඇයි ප්‍රකට වෙන්නේ නැත්තේ වැහිලා කියලා. ඊළඟට ඇහුවා බලන සාමාන්‍ය කෙනෙකුට නම් මේ වාන්නිතෙන්නේ නැහැ. ඊළඟට අහනවා කිස්සාබි ලේපණං බ්‍රෝසි. භාග්‍යවතුන් වහන්සේ අපිට කියලා දෙන්න කුමක්ද මේ සත්‍යය තවරගෙන ඉන්නේ? මේ සත්‍යය කුමකද ඇලිලා සිටින්නේ, ගැලිලා සිටින්නේ කියලා අපිට කියලා දෙන්න. තවරගෙන ඉන්නේ මොනවද කියලා අපිට කියලා දෙන්න. කිංසු තස්ස මහබ්බයං. මේ ලෝක සත්වයාට තියෙන මහත්ම බය මොකද්ද කියලා අපිට කියලා දෙන්න කිව්වා. ඊළඟට බුදුරජාණන් වහන්සේ හරි ලස්සනට ගාථාවෙන් පිළිතුරු දුන්නා. දැන් බලන්න ප්‍රශ්න 4යි. භාග්‍යතුන් වහන්සේ පද 4 ගාථාවකින් පිළිතුරු 4ක් වදාලා. කොහොමද? අවිජ්ජාය නියුතෝ ලෝකෝ විවිච්ඡා පමාදානප්පකාසති ජප්පා බිලේපනං බ්‍රෝමි දුක්ඛමස්ස මහබ්බයං. බුදුරජාණන් වහන්සේ වදාලා මේ ලෝක සත්වයා අවිද්‍යාවෙන් තමයි වැහිලා තියෙන්නේ. දැන් බලන්න මේ සෑම ලෝකෙකම පංච උපාදානස්කන්ධ ලෝකේ තුල දුකක් තියෙන්නේ. අභ්‍යන්තර ආයතන 6 නම් වූ ඇස කන නාසය දිවකය මනස තුල තියෙන දුකක්. රූප ශබ්ද ගන්ධ රස පහස අරමුණු වල තියෙන දුකක්. පඨවි ආපෝ තේජෝ වායෝ ආකාශ විඥාන කියන ධාතු තුල තියෙන දුකක්. නිරය තුල තියෙන්නෙත්, තිරිසං ලෝකෙ තුල තියෙන්නෙත්, പ്രേත ලෝකෙ තුල තියෙන්නෙත්, අසුර ලෝකෙ තුල තියෙන්නෙත්, මෙලොව තුල තියෙන්නෙත්, පරලොව තුල තියෙන්නෙත්. මේ සෑම තැනකම තියෙන දුකක්. ඒක සත්‍යයට තේරෙන්නේ නැහැ. අවිද්‍යාවෙන් වැහිලා. මේ සෑම තැනකම තියෙන දුක ගැන මේ හිතේ කැමැත්ත තියෙනවා. කැමැත්ත තියෙන තාක්කල් ඒ ලෝකවලට ඇලිලා මේ සත්‍යෝ නැවත නැවතත් ඒ ලෝකවල උපදිනවා, දුක හට ගන්නවා. ජාති පච්චයා ජරා මරණං ශෝක වැළපීම් දුක් දුම්නස් මේ ඔක්කොම හට ගන්නවා. ඒක සත්‍ය දන්නේ වැහිලා තියෙන්නේ. ඊළඟට තණ්හාවෙන් නිදහස් වීමෙන් දුකෙන් නිදහස් වෙනවා කියන එක වැහිලා තියෙන්නේ. අවිද්‍යාව. ඊළඟට මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ සත්‍යයට වැහිලා තියෙන්නේ. ඔන්න අවිද්‍යාවෙන් තමයි මේ ලෝක සත්‍යය වැහිලා තියෙන්නේ. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාලා විවිච්ඡා පමාදා නප්පකාසති. විවිච්ඡා කියලා කිව්වේ පින්වත්නි මසුරුකම. මසුරුකම් පින්වත්නි අපේ ජීවිතය තුළ 5ක් තියෙනවා. පළවෙනි එක තමයි ආවාස මච්චරිය. ගෙවල් දොරවල් වලට හරි මසුරුයි. දෙමව්පියෝ කැමති නෑ දරුවෝ
ඒ ගේ දොරට අයිතිවාසිකම් කියනවට. සහෝදරයෝ කැමති නෑ සහෝදරයෝ ඒ මහගෙදරට අයිතිවාසිකම් කියනවට. සහෝදරයෝ සහෝදරියෙකුට දෙන්නේ නෑ ඉන්න හිටින්න තැනක්. සහෝදරයා සහෝදරයට දෙන්නේ නෑ ඉන්න හිටින්න තැනක්. ආවාසවලට මසුරුයි. පැවිද්දොත් වෙහෙර විහාරවලට සේනාසනවලට මේවට ඇලෙනවා කුටියට ඇලෙනවා මේ ආවාස මච්චරිය. තව කෙනෙක් පරිහරණය කරනවට කැමති නෑ. ඊළඟට කුල මච්චරිය. තමන්ගේ පවුලේ අය අනිත් පවුල් එක එකතු වෙනවට ඇසුරු කරනවට කැමති නෑ. තමන් ඇසුරු කරන පවුල් තව පිරිසක් අඳුනගෙන ඇසුරු ආශ්‍රය නිස්රේ කරනවට කැමති නෑ. කුල මච්චරිය. පැවිද්දෝ තමන්ගේ දායකයෝ අනිත් වෙහෙර විහාරවලට යනවට කැමති නෑ. පන්සලට එන අය වෙන තැනකට යනවා නම් කැමති නෑ. මේ කුල මච්චරිය. තමන්ට සිව්පසේ පුදන අය වෙන අයට සිව්පසේ පුදනවට කැමති නෑ. මේ කුල මච්චරිය. ඊළඟට වන්න මච්චරිය. තමන්ට ගුණ කියනවට හරි කැමති. තමන්ගේ පිරිසට ගුණ කියනවට හරි කැමති. අනුන්ට ගුණ කතාවක් ගියොත් තව කෙනෙක්ගේ හොඳ නමක් කිව්වොත් ඔන්න කැමති නෑ. ඊළඟට ලාභ මච්චරිය. තමන්ට ලාභ ලෝභ ලැබෙද්දි ලාභ සත්කාර කීර්ති ප්‍රශංසා මේවා ලැබෙද්දි හරි කැමති. තව කෙනෙකුට ලැබෙද්දි ඒකට මසුරුයි. අනුන්ට දෙන්නේ නැහැ. ඊළඟට ධම්ම මච්චරිය. තමන්ට දැනුම එකතු කර ගන්නවා ලෝභ සිතින්. ඒක වෙන කෙනෙකුට දෙන්නේ නැහැ. ගුරු දුන්නත් දෙන්නේ ගුරු මුස්තිය තියාගෙන. නිස්සරණ අධ්‍යාසයෙන් තමන් දන්න දෙයක් තව කෙනෙකුට කියලා දෙන්නේ නැහැ. මේවා පින්නත්ති පොඩි කාලේ ඉඳලම වැඩින්නේ. තව දරුවෙක් තමන්ගේ නෝට් එකක් බැලුවොත් සටහනක් බැලුවොත් මෙන්න ළමයි පොත වහනු. මේ ධම්ම මච්චරේ තමන් දන්න දෙයක් තව කෙනෙකුට කියලා දෙන්නේ. කොපි කරන්න එපා කියනවා. දැන් බලන්න පොඩි කාලෙන් මේව පටන් ගන්නෙ සමහර වෙලාවට ගුරුවරු වුණාට පස්සේ ශිෂ්‍යයන්ට උගන්වන්න කැමති නැහැ. මෙහෙම තියෙනවා දැනුම දෙන්න කැමති දැනුමට මසුරුයි. හිතමු පැවිද්දෙක් නම් ධර්මයට මසුරුයි. හොඳ හොඳ සූත්‍ර කියලා දෙන්නේ නැහැ. හැමදාම කාලා ඇඳලා බීලා ඉන්න ඕන දේවල් කියලා දෙනවා. ගේ දොර හදාගෙන කාමභෝගී ජීවිතයකට ඕන ටික විතරක් කියලා දෙනවා. පංච උපාදානස්කන්ධෙන් බණ කිව්වොත් ඔන්න බයිනෝ. ඒ ධම්ම මච්චරිය. ආයතන හයෙන් බණ කිව්වොත් ඔන්න බයිනෝ. පටිච්ච සමුප්පාදයෙන් බණ කිව්වොත් ඔන්න බයිනෝ. මරණින් මත්තේ දෙවියන් අතරට යන්න කිව්වොත් ඔන්න බයිනෝ. එතකොට මේ ජීවිතේම කාලා බීලා සතුටු සාමීචේදලා ඒවා ගැනම ඔන්න කරුණු කියනවා. එතකොට මිනිසුන්ට හැමදාම අහන්න වෙන්නේ සිංහාලෝවාද සූත්‍රයයි, පරාභව සූත්‍රයයි, මහා මංගල සූත්‍රය ඔච්චරයි. ස්කන්ධ ධාතු ආයතන අහන්න වෙන්නේ නැහැ. දැන් බලන්න මේ ධම්මමච්චරි වැඩ කරන හැටි. සමහර ගිහිය ඇත්තේමයි. සමහර දෙමව්පියෝ දරුවන්ට මේ බණක් අහන්න දෙන්නේ නැහැ. ඕව අහන්න එපා. ඕව අහලා ඕගලන්ට වැඩක් නැහැ. හොඳට ඉගෙන ගන්න. කාලා බීලා ඉන්න. මේ ධම්මමච්චරිය. දෙමව්පියෝ බණ අහනවා, දරුවෝ අහනවට කැමති නැහැ. තරුණ දුවෙක් පුතෙක් හරි වැඩසටහනට යද්දී නෑ නෑ යන්න ඕනේ නෑ වැඩසටහනට කියනවා. බලන්න දෙමව්පියන්ට තේරෙන්නේ නැහැ තමන්ගේ ධම්මමච්චරි වැඩ කරන හැටි. නැත්තම් පින්වත්නි මේ සංඝයා බණ කියන හැටියට දෙමව්පියොම ගෙදර ගිහින් දරුවන්ට මේවා කියලා දුන්නා නම් ස්වාමින් වහන්සේලාට මෙච්චර මහන්සි වෙන්න දෙයක්වත් නැහැ. දැන් බලන්න දෙමව්පියොම ධර්මයේ දරාගෙන ඒවා දරුවන්ට නොදී ඉන්නේ ඒ වැඩ කරන්නේ ධම්මමච්චරියයි. එහෙනම් ධර්මයේ දානේ දෙන්න ගිහි අයට පුළුවන්නේ. දැන් ගොඩාක් අය පන්සල් වලට ගිහින් බණ අහනවා. අසපුවට ඇවිල්ලා බණ අහනවා. ආරණ්‍ය වලට ගිහින් බණ අහනවා. කොහෙත් බණ ඇහෙනවා දැන් මේ ගුරු දේවයන් වහන්සේ කරපු දහම් ප්‍රචාරය නිසා. චතුරාර්ය සත්‍ය කොහෙත් ඇහෙනවා. අහන අය තව කෙනෙකුට මේක කියලා දෙන්නේ නැහැ. එහෙනම් හිත ඇතුලේ වැඩ කරන්නේ ධම්මමච්චරියයි. මේක නිසා නිවන් මඟ ප්‍රකට වෙන්නේ නැහැ කියනවා. හැමදාම ඉන්න වෙන්නේ අවිද්‍යාව තුලයි. වැහිලා කියලා තේරෙන්නේ නැත්තේ මසුරු නිසා කියනවා. ඒ වගේම ප්‍රමාදය නිසා කියනවා. ඉතින් ඒක නිසා පින්වත්නි මේ මහා ශ්‍රාවකයෝ වෙන්න පින තියෙන අය මේ අහපු ප්‍රශ්න. ඉතින් ඒක නිසා බලන්න ඒ අය සාස්ෘණ වහන්සේව හොයාගෙන ආපු හැටි නගරයෙන් නගරයට ජනපදයෙන් ජනපදයට මෙහෙම ඇවිල්ලා
පාසානක චේතිය දක්වා භාගතුනාස හොයාගෙන ඇවිල්ලා සිතින් ප්‍රශ්න අහලා සැක සංකා දුරු කරගෙන ඒ සිරිපා කමල් මත සිරස තියලා වන්දනා කරලා අහපු ප්‍රශ්න තමයි මේ අපි පාරායන වර්ගයේ ඉගෙන ගන්න ආරම්භ කළේ. ඉතින් අපටත් ඒ ශාස්ත්‍රුන් වහන්සේ ගැන පැහැදිලා අපටත් මේ දේශනා කරන උතුම් ධර්මයේ ටික ටික හරි තේරුම් ගන්න ලැබුණොත් ජීවිතේ අනවබෝධය දුරු කරගෙන ස්වල්ප වශයෙන් හෝ අවබෝධයක් ඇති කර ගන්නට ලැබුණොත් ඒක අපිට කොයි තරම් වාසනාවක්ද. ඉතින් අප සියලු දෙනාටත් මේ රැස් කරන සියලු පින් ගෞතම බුදුරජුන් කෙරෙහි පහන් සිතින් ඒ ශ්‍රී සද්ධර්මයේ අවබෝධ කරගන්නම වාසනාව උදා වෙත්වා. සාදු සාදු සාදු. අද දවසේ දහම් ප්‍රදීප වැඩසටහන සඳහා අනුග්‍රහය දක්වන්නේ ඕස්ට්‍රේලියාවේ මෙල්බන් නුවර පදිංචි කසුන් වල්ගමගේ මහත්මයා සහ ගයානි වල්ගමගේ මහත්මිය ඇතුළු කවීෂ් වල්ගමගේ පුතණුවන් ඇතුළු පින්වත් පිරිස විසින්. ඉතින් අද දවසේ මේ විදියට රැස් කරපු සියලුම පුණ්‍ය ධර්මයන් අපි සියලු දෙවියන්ට අනුමෝදන් කරමු. සක් දෙවිඳුන් සතරවරම් දෙවිවරුන් සෙන්පති දේවරුන් ප්‍රදාන අල්පේ ශාක්‍ය මහේ ශාක්‍ය සියලු දෙවියෝ මේ පින් අනුමෝදන් වෙත්වා. ගටිකාර බ්‍රහ්ම රාජයා ප්‍රමුඛ සියලු බ්‍රහ්ම රාජයෝ අනුමෝදන් වෙත්වා. ඔබ අප සියලු දෙනාගේ ඉෂ්ඨකාමී දෙවියෝ මේ පින් අනුමෝදන් වෙත්වා. පින් අනුමෝදන් වන සියලු දෙවියන්ගේ ධාර්මික රැකවරණ ඔබ අප සියලු දෙනාට නිති සැලසේවා. දෙවියෝද වහවහ චතුරාර්ය සත්‍ය ධර්මයේ අවබෝධ කරගනිත්වා. සාදු සාදු සාදු. ඒ වගේම රැස් කළ මේ පින අපට මේ උතුම් ශ්‍රී සද්ධර්මයේ මනවින් පෙන්වා දුන් අප ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමින් වහන්සේ මේ පින අනුමෝදන් වෙත්වා. ගුරු දේවයන් වහන්සේ මේ පුණ්‍යානුභාවයෙන් නිදුක් වෙත්වා, නිරෝග වෙත්වා, සුවපත් වෙත්වා, දිගාසිරි ශ්‍රී සම්පත් ලබත්වා. ගෞතම බුද්ධ ශාසනයේ මුතුම් ආර්ය සත්‍ය අවබෝධ කරන්න වාසනාව උදා වෙත්වා. සාදු සාදු සාදු. ඒ වගේම රැස් කළ මේ පින අද දවසේ උපන්දිනේ සමරන පින්වත් කසුන් වල්ගමගේ මහත්මයාට මේ පින අනුමෝදන් වෙත්වා. එතුමාට මේ පුණ්‍යානුභාව බලයෙන් නිදුක් නිරෝගී සුවපත් භාවයේ තිර ජීවනයේ සැලසේවා. මහසෑ රජාණන් වහන්සේගේත් මහබෝ රජාණන් වහන්සේගේ අනන්ත ආශිර්වාදයේ සැලසේවා. දෙව්රක වරණ සැලසේවා. සුවසේ පින් දහම් රැස් කරගෙන උතුම් ආරි සත්‍ය අවබෝධ කරන්න මේ පින් හේතු වාසනා වේවා. සාදු සාදු සාදු. ඒ වගේම රැස් කළ මේ පින පින්වත් කසුන් වල්ගමගේ මහත්මයා, ගයනි වල්ගමගේ මහත්මිය, කවීෂ් වල්ගමගේ පුතණුවන් ඇතුළු පවුලේ සියලු දෙනා නමින් මේ ජීවිතයේ තුලත් සංසාර ජීවිතයේ තුලත් මියගිය සියලු ඥාතීන් අනුමෝදන් වෙත්වා. ඥාතීන් පරලෝ වශයෙන් සැපවත් වෙත්වා, සුවපත් වෙත්වා, සංසාර දුකින් අත මිදෙත්වා. සාදු සාදු සාදු. ඒ වගේම රැස් කළ මේ පින පින්වත් ගයානි වල්ගමගේ මහත්මියටත්, පින්වත් කවීෂ් වල්ගමගේ පුතණුවන් ඇතුළු පවුලේ සියලු දෙනාටත්, ඥාති හිත මිත්‍රාදී සියලු දෙනාටත්, දෙපාර්ශවයේම සුජීවත්ව වාසය කරන දෙමව්පියන් වන තුංගසිරි වල්ගමගේ පියාණන්ටත්, මණිකේ වල්ගමගේ මෑණියන්ටත්, පුංචි බණ්ඩාර පියාණන්ටත්, මල්ලිකා මණිකේ මෑණියන්ටත්, සුරංගී දන්දෙනිය සොහොයුරියටත්, අර්ජුන දන්දෙනිය සහෝදරයාටත්, ඉසලි දන්දෙනිය දියණියටත් මේ පින් අනුමෝදන් වෙත්වා. දායකත්වයේ දරූ නන්නරින් උදව් උපකාර කළ සෑම සියලු දෙනාට මේ පින් අනුමෝදන් වෙත්වා. නිදුක් නිරෝගී සුවපත් භාවයේ තිර ජීවනයේ සැලසේවා. ගෞතම බුද්ධ ශාසනයේම සුවසේ උතුම් ධර්මය අවබෝධ කරගන්න වාසනාව උදා වෙත්වා. සාදු සාදු සාදු. ඒ වගේම රැස් කළ මේ පින කොරෝනා වෛරසය හේතුවෙන් රෝගාතුරව සිටින ලංකා වාසී ලෝක වාසී සියලු දෙනාට මේ පින් අනුමෝදන් වෙත්වා. සෑම සියලු දෙනාටම
නිදුක් නිරෝගී සුවපත්භාවයේ තිරජීවනයේ සැලසේවා. ගෞතම බුද්ධ ශාසනයේ පිහිට පිළිසරණ ලබන්න මේ පින් හේතු වාසනා වේවා. සාදු සාදු සාදු. ඒ වගේ මහමෙවුනා වාසී ලෝවාසී සංගරුවනටත් අනගාരികා මෑණියන් වහන්සේලාටත් අනගාരിക දූපුතුන්ටත් මේ පින් අනුමෝදන් වෙත්වා. ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ සියලු දෙනාටත් ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජික සියලු පින්වතුන්ටත් අද දවසේ මේ ධර්මයේ ශ්‍රවණය කළ ඔබ සියලු දෙනාටත් මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ මේ අප සෑම සියලු දෙනාටම ගෞතම බුදු සසුනේ නිදුක් නිරෝගීව සුවසේ උතුම් මාර්ය සත්‍ය අවබෝධ කරන්න වාසනාව උදා වෙත්වා. සාදු සාදු සාදු. සියලු දෙනාට තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්මදේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න.